හායි ඔන්න අපි අද බලමු ශ්‍රී ලංකා රේල්වේ වෙබ්සයිට් එකෙන් කොහොමද ට්‍රේන් සීට් එකක් රිසර්ව් කරන්න කියලා. හරි. ඔයාලට මෙතන පේනවා ශ්‍රී ලංකා රේල්වේස් එක වෙබ්සයිට් එක යටතේ වෙල්කම් ටු ශ්‍රී ලංකා රේල්වේස් කියලා තියෙනවා. දැන් අපි ඒක හරහා ගිහිල්ලා බලමු කොහොමද ට්‍රේන් රිසර්වේෂන් එකක් කරන්නේ කියලා. මෙතන හරියටම තෝරගන්න හරි වෙබ්සයිට් එක. හරි අපි ඒක ක්ලික් කරා. ක්ලික් කරාම ඔයා එනවා ශ්‍රී ලංකා දුම්රිය සේවය කියන මේ ඉන්ටර්ෆේස් එක ඔයාට පේනවා. මෙතන ට්‍රේන් ෂෙඩියුල් ඒ වගේම පැසෙන්ජර් සර්විසස් other services ඒ වගේ දේවල් ඔයාලට දැක ගන්න පුළුවන්. අපි reservation කියන එකට යන්. මොකද අපිට reservation එකක් නේ කරන්න ඕනේ. හරි. මෙතන online reservation of train seats කියන එක ඔයා ක්ලික් කරන්න ඕනේ. ඒක ක්ලික් කරාම ඔයා එනවා reservation එකට කෙලින්ම. එතකොට reservation SLT mobitel එකෙන් තමයි මේ සර්විස් එක දෙන්නේ ඇත්තටම. ඒගොල්ලන්ගේ කොලැබොරේෂන් එකක් හරහා තමයි ගවර්න්මන්ට් එකත් එක්ක. හරි. ලස්සන ඉන්ටර්ෆේස් එකක් තියෙනවා. මේකෙදි book your seat කියන කොටසට අපි එන්න ඕනේ පල්ලෙහාට එන්න. ආවහම ඔයාට පේනවා මෙතන from කියලා ඔයාගේ ස්ටේෂන් එක choose කරන්න තියෙන්නේ. හරි ඔයා මෙතනදී අපි හිතමු අපි මෙතන එක්සැම්පල් එකක් විදිහට ගමු ඔයා ට්‍රිප් එක ස්ටාර්ට් කරන්නේ කොළඹ ෆෝර්ට් ඉඳලා කියලා. ඒ නිසා මම මෙතන කොළඹ ෆෝර්ට් කියලා සිලෙක්ට් කරනවා. ඊට පස්සේ 2 කියන තැන ඔයා කොහෙටද යන්නේ? ඔයාගේ ඩෙස්ටිනේෂන් එක. අපි මෙතන එක්සැම්පල් එකක් විදිහට ඔයාට යන්න ඕනේ අනුරාධපුරයට කියලා හිතනවා. හරි. ඩේට් එක ගත්තාම මෙතන නොවැම්බර් 2023 අද 25 වෙනිදා මේ රෙකෝඩින් එක කරන්න 25. එතකොට ඔයාට පේනවා මෙතන බෝල්ඩ් වෙලා තියෙන ඩේට්ස් විතරයි ඔයාට සිලෙක්ට් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඉදිරියට එන දවස් වලින් මේ බෝල්ඩ් වෙලා තියෙන ඒවා විතර ඔයාට සිලෙක්ට් කරන්න පුළුවන්. ඔයාට දැනට පේන්නේ නැති 25 වෙනිදා දෙසැම්බර් 25 වෙනිදා නොවැම්බර් 25 ඉඳලා දෙසැම්බර් 25 වෙනකන් ඔයාට chance එක තියෙනවා සිලෙක්ට් කරන්න රිසර්වේෂන්ස් කරන්න. එතකොට සාමාන්‍යයෙන් මේ වෙබ්සයිට් එක හරහා ඔයාට chance එක දීලා තියෙනවා මාසයක් වගේ කාලයක් ඇතුළතදී රිසර්වේෂන් සිද්ධ කරන්න. කලින් මේකේ කියන්නේ 2023ේම ජූනි ජූලි වගේ කාලවල පොඩි ප්‍රශ්න තිබ්බා මේ අනුරාධපුර ලයින් එකේ. හේතුව ඔයගොල්ලෝ දන්නවා මේ ඒ අදාළ ඒ රේල්වේ ප්‍රශ්න වගේක් තිබ්බා කියලා. ඒ කාලේදී දවස් 7ක් වගේ කාලයක් තමයි දුන්නේ. නමුත් දැන් නම් මාසයක් වගේ කාලයක් ඇතුළත දෙනවා. දැන් ඔයගොල්ලන්ට ඒක බලා ගන්න පුළුවන්. දැන් අනුරාධපුරේ යන්න මාසයකට කලින් ඔයාලට රිසර්වේෂන් කරන්න පුළුවන් කිසිම අවුලක් නැතුව. හරි. අපි ඩේට් එකක් සිලෙක්ට් කරමු දැන්. වැඩි කාලයක් ගන්නෙ නැතුව. මේකෙදි මම 30 කියලා ඩේට් එක තීරණය කිරීමක් කරනවා. හරි. number of passengers ලට ඔයා තව එක්කෙනෙක් එක්ක නම් යන්නේ 2ක් කියලා දාන්න. ඔයත් එක්ක තව කී දෙනෙක්ද යන්නේ කියලා ඔයා choose කරන්න බලලා. හරි. මෙතන ඔයාට return කියලා එකක් තියෙනවා. මේ return කියන එකේ ඔයා මේ destinations වල ඒ විදිහටම ආයි අනිත් පැත්තට යනවා නම් return කරන්නේත් අනුරාධපුරේ ඉඳන් කොළඹ ෆෝර්ට් වලටම නම් ඔයාට මේකේ return date එක දාලා ඒ විදිහට රිසර්වේෂන් එක එකපාර කරන්න පුළුවන් දෙපාරක් එන්නේ නැතුව. හරි. මෙතන මට ඒක එච්චර අදාළ නැති නිසා මම මේ රිටර්න් කියන එකට යන්නේ නැහැ. මම ඒක අයින් කරලා ඊළඟට අපි තනි ඒ කියන්නේ one way එකක් යනවා වගේ මම මේක ඔයාලට කියලා දෙන්නම් one way එකකට රිසර්වේෂන් එක කොහොමද කරන්නේ කියලා. දැන් search කියන එක ක්ලික් කරන්න. search කියන එක ක්ලික් කරාම ඔයාට පේනවා important notice එකක් එනවා.
මේකෙදි කියන්නේ M ticketing service enable station එකකින් ඔයාට අනිවාර්යයෙන්ම physical ticket එකක් ඕනේ කියලා. ඉතින් ඒක ඔයා ඔළුවේ තියාගන්න. මොකද නිකන් රිසර්ව් කරා කියලා ඔයාට නිකන් ෆෝන් එක අතේ තියාගෙන ගිහිල්ලා පෙන්නලා ට්‍රේන් එකේ යන්න බෑ. අනිවාර්යයෙන්ම ටිකට් එකක් ඕනේ. හරි. ඕකේ එක දීලා කොළඹ ෆෝට් ටු අනුරාධපුර කියලා ඔයාට පෙන්නනවා ඔයාගේ ඩෙස්ටිනේෂන් එක. ඊට පස්සේ ඔයාට ට්‍රේන්ස් ටික පෙන්නනවා. මෙතන 4017 වවුනියා ඉන්ටර්සිටි එක පෙන්නනවා. ඒ වගේම ඔයාගේ ඩේට් එකත් ඔයා බලන්න එතන. ඩේට් එකත් පෙන්නනවා. හරි. දැන් මෙතන ක්ලාසස් ඒ වගේම මන්නාර එක්ස්ප්‍රස් එක ඒ වගේ ට්‍රේන්ස් නේම් එක ඒකේ අදාළ ඩීටේල්ස් ටික ඔයාට පෙන්නනවා. හරි. මෙතන ඩිපාචර් ටයිම්ස් අරයිවල් ටයිම් වෙනම ඔයාට බලන්න පුළුවන්. මේක දීලා තියෙන ඉතින් ගොඩක්ම ඔයාට ඔයාගේ ට්‍රිප් එක ප්ලෑන් කරගන්න ටයිම් එකත් එක්ක. එතකොට මේක ඇත්තටම එස්ටිමේෂන් එකක්. නමුත් ඒ එස්ටිමේට් කරන ටයිම් එකත් එක්ක ගොඩක් වෙලාවට එනවා. නමුත් සමහර අවස්ථාවල ඩිලේස් එහෙම තියෙනකොට පොඩ්ඩක් එහෙම වෙන්න පුළුවන්. ඒක ලොකු ගැටලුවක් නෙමෙයි. ඔයාගේ පැත්තෙන් ඔයා ට්‍රිප් එකක් ප්ලෑන් කරනවා නම් ඔයාට කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ ටයිම් එක ඇත්තටම ඔයාට යූස් කරන්න පුළුවන් ඔයාගේ ගමනට. හරි. ඔයාට මෙතන ක්ලාස් යටතේ 3rd class, 2nd class, 1st class, observation categories ඔයාට දැක ගන්න පුළුවන් ක්ලාස් කියන එක යටතේ. මේ අනුරාධපුර පැත්තට යන ඒවායි ගොඩක් වෙලාවට 3rd class, 2nd class, 1st class විතරයි තියෙන්නේ. 1st class එක කියන්නේ අර air condition වෙනම තියෙන categories. මේකෙදී කොහොම හරි ඔයාට මේ මෙතන පේනවා available කියලා 20ක් 3rd class එකේ 2nd class එකේ දෙකක් වගේ පෙන්නනවා. ඒත් එක්කම class කියන එක යටතේ මේ වෙනම පෙන්නනවානේ numbers ටිකක්. ඒ පෙන්නන්නේ train එකේ කොහොමත් තියෙන seats. නමුත් available කියන එකෙන් පෙන්නන්නේ මේ වෙනකොට මේ time එක වෙද්දි දැනට ඉතුරු වෙලා තියෙන seats ටික තමයි පෙන්නන්නේ. හරි. ඔයා දැන් මෙතනින් seat එකක් choose කරන්න ඕනේ. ඔයා availability එක අනුව ඔයාට choose කරන්න පුළුවන්. මම මෙතන 40:17 කියන train එක තෝරනවා. time එකත් එක්ක. හරි. මම proceed කරනවා. proceed කියන එක click කරන්න. හරි. ඔයාට seat selection select one way classes කියලා පෙන්නනවා. ඔයාට 2nd class reserve seat, 3rd class reserve seats කියලා. ඔයාට කැමති එකක් මෙතනින් click කරන්න. අනිවාර්යයෙන්ම ඔයා choose කරන එක ඔයා click කරන්න ඕනේ. හරි. අපි මෙතන 2nd class කියන එක click කරමු. හරි. ඔයාට මෙතන පේනවා මේ මෙතන details ටිකක් ඉල්ලනවා. passengers ලගේ. පළවෙනි එක primary passenger details. primary passenger details කියන්නේ ඔයා. ඒ කියන්නේ reservation එක කරන සහ මේ trip එක යන කෙනා. හිතන්න ඔයා වෙන කෙනෙක්ට reservation එක කරනවා කියලා. එහෙම කරනවා නම් ඔයා යන්නේ නැත්තම් ඔයා යන අයගේ විස්තර විතරයි මෙතන දාන්න ඕනේ. කවුරු හරි primary passenger කෙනෙක්ගේ details ටිකක් දාලා. හරි. මේකේ details ටික මම නිකන් පුරවගෙන යනවා. ඔයගොල්ලන්ට නිකන් idea එකක් ගන්න. ඔයගොල්ලන්ගේ අදාළ details ටික මෙතන පුරවන්න. හරි. මෙතන NIC එක අහනවා. ඒ කියන්නේ primary passenger ගේ NIC එක. ඔයා මෙතන ඔයාගේ identity එකේ V අකුරක් අනිවාර්යයෙන්ම තියෙනවා නම් ඒක දාන්න. අලුත් identity තියෙන කට්ටියට නම් V අකුර නැහැ. ඒ කට්ටියට ඒගොල්ලන්ගේ තියෙන විදියට NIC එක දාන්න පුළුවන්. ඊට පස්සේ other passenger info ඉල්ලනවා. මේ ටික ඔක්කොම දාලා ඉවරුනහම ඒ කියන්නේ ඔයත් එක්ක යන අනිත් කෙනාගේ details ටික දාන්න ඕනේ. මෙතන type එක යටතේදී NIC passport details තියෙනවා නම් ඒ ටික choose කරන්න පුළුවන් ඔයාට. එහෙම නැතුව dependent කියලාත් එකක් තියෙනවා මේකේ type එකක්. ගොඩක් වෙලාවට ඔයගොල්ලන්ගේ අනිත් කට්ටිය එක්ක යනවා නම් ඔයාගේ යාළුවෝ ඔයාගේ ගෙදර කට්ටිය යනවා නම් NIC passport numbers තියෙනවානේ. එතකොට ඒ identification number එක විදිහට දාන්න ඕනේ NIC number එක. type එක NIC ඒ number එක මොකක්ද කියලා එතන දාන්න ඕනේ. ඒක submit කරන්න ඕනේ. හරි. submit කරාට පස්සේ ඔයාට පේනවා summary එකක්. summary එකේදී ඔයාට ඔක්කොම දේවල් දැනගන්න පුළුවන්. ඔයා මොකක්ද තෝරපු train එක, ඊට පස්සේ train number එක මොකක්ද, ඔයාගේ station එක මොකක්ද, ඔයා යන්නේ මොන station එකටද, date එක මොකක්ද, time එක කොහොමද,
ඊට පස්සේ ඔයාගේ මුළු ට්‍රිප් එකේ ඔක්කොම ඩීටේල්ස් ටික මෙතන ලස්සනට තියෙනවා. හරි. එතකොට මේකේ 1700යි එක පුද්ගලයෙක්ට. එතකොට මේ 1700 අපි දෙන්නෙක් යනවා කියලා කිව්වනේ. එතකොට 1700 දෙකක් කියන්නේ 3400යි. ඔයාලට ටෝටල් ප්‍රයිස් එක මෙතන පෙන්නනවා 3400යි කියලා. හරි. අපි පල්ලෙහාට යන්. මෙතන තව දෙයක් කියන්න ඕනේ මේ ටෝටල් ප්‍රයිස් එක විදියට 3400 වගේම මෙතන සර්විස් චාර්ජ් එකක් තියෙනවා. සර්විස් චාර්ජ් එක 170ක් කියලා තමයි වැටෙන්නේ. මේක මේ සර්විස් චාර්ජ් එක කියන එක වෙනස් වෙනවා ටෝටල් ප්‍රයිස් එකත් එක්ක. ඒක ගැනත් අවධානය යොමු කරන්න. එතකොට මුළු ගාණ ගෙවන්න ඕනේ. terms and conditions කියලා මෙතන ක්ලික් කරාට පස්සේ ඔයාට මෙතන පෙන්නනවා general terms and conditions ටික. එතකොට ඔයාට මේක පල්ලෙහාට ගිහලා බලන්න පුළුවන්. මේකේ වැදගත්ම දේ තමයි cancellation policy එක. මේක ඇත්තටම ගත්තාම ඔයාට පේනවා මේ රිසර්වේෂන් එකක් කරද්දි කොච්චර හිතලා බලලා කරන්න ඕනේද කියලා. මොකද ඔයාට පළවෙනි ඔයා දැන් රිසර්වේෂන් එක දාලා ඔයාට ඊළඟ මිනිත්තුවේ හිතුනොත් එහෙනම් මේ ඩේට් එකට මට යන්න බෑ කියලා ඒත් ඔයාට 175ක් විතරයි හම්බ වෙන්නේ. ඒ නිසා අනිවාර්යයෙන්ම රිසර්වේෂන් එකක් කරන්න කලින් හොඳට හිතලා බලලා රිසර්වේෂන් එක කරන්න. නැත්තම් ඔයාට ලොකු පාඩුවක් වෙනවා. මොකද 125ක් ඔයාගේ ඔයා දාපු සල්ලි වලින් ඔයාට නැති වෙලා යනවා. ඉතින් ඒ නිසා හොඳට හිතලා බලලා රිසර්වේෂන් එකක් කරන්න. මෙතන ඔයාට පේනවා ඒ ඩේට්ස් පහුවෙද්දි කාලෙත් එක්ක කොහොමද ඔයාට රිසර්වේෂන් එකේ රිෆන්ඩ් එක හම්බ වෙන්නේ කියලා මේකේ දාලා තියෙනවා. හරි. ওই විදියට ওই විස්තර ටික බලලා රිසර්වේෂන් එකක් කරද්දී අනිවාර්යයෙන්ම හොඳට හිතලා බලලා කරන්න. මොකද මට මේ මගේ පර්සනල් එක්ස්පීරියන්ස් තියෙනවා කැන්සලේෂන් එකක් කරන්න සිද්ධ වුණොත් කොච්චර කරදර වලට මුහුණ දෙන්න වෙනවාද කියලා ශ්‍රී ලංකා රේල්වේ එකත් එක්ක. ඒ නිසා ඒ ටික පොඩ්ඩක් හොඳට ඔයලා බලලා මේ terms and conditions ටික හොඳට බලන්න. ඔයා පළවෙනි පාට නම් යන්නේ අනිවාර්යයෙන්ම බලන්න. ඒ ටික බලලා හරියටම දැනුවත් වෙලා රිසර්වේෂන් එක කරන්න. හරි. අර ඒකේ අපි ඇග්‍රී කියන එක දුන්නට පස්සේ අපි ඊළඟට පේමන්ට් මෙතඩ් එක චූස් කරන්න ඕනේ. ඔයාගේ ඩෙබිට් කාඩ් එක හරි ක්‍රෙඩිට් කාඩ් එක හරි බලලා වීසාද මාස්ටර්ද කියලා තෝරලා මම මෙතන වීසා කියන එක තමයි දෙන්නේ. ඊට පස්සේ ඔයාට චෙක් අවුට් කරන්න පුළුවන්. දැන් ඔයා පේමන්ට් එකට තමයි යන්න ලෑස්ති වෙන්නේ. හරි. මෙතනදී ඔයාට පේමන්ට් එක කරන්න ඔයාගේ කාඩ් නම්බර් එක ඊට පස්සේ එක්ස්පයරි month එක්ස්පයරි year ඒ විදිහට ඒ අදාළ ඩීටේල්ස් පුරවන්න ඕනේ. එතකොට මේ එක්ස්පයරි month එක ගැන කිව්වොත් මෙතනදී ඔයා දන්න ඔයාගේ කාඩ් එකේ ඩෙබිට් හරි ක්‍රෙඩිට් හරි කාඩ් එකේ ඔයාගේ ඒ ඩීටේල්ස් ටික තියෙනවා ඉස්සරහා කෑල්ලේ. ඒ ඩීටේල්ස් ටික ඒ විදිහට පුරවන්න. ඊට පස්සේ කාඩ් හෝල්ඩර් නේම් ඒක කාඩ් එක හිමි කෙනාගේ නැත්නම් account එක හිමි කෙනාගේ name එක දාන්න ඕනේ. ඊළඟට security code එක තියෙන්නේ. කොහොම හරි security code එකක් දාලා pay now කියන එක click කරන්න තමයි තියෙන්නේ. හරි. ශ්‍රී ලංකා රේල්වේ එකෙන් ඔයාට මේල් එකක් එවනවා. ඔයාගේ රිසර්වේෂන් එක හරියට සිද්ධ කළාම මේ විදිහේ එකක් තමයි ඔයාට ලැබෙන්නේ. දැන් ඔයාට පේනවා මෙතන preview of reservation summary කියලා තියෙනවා. ඕක තමයි ඔයාට හම්බ වෙන්නේ ශ්‍රී ලංකා රේල්වේ එකේ Gmail එකේදී. මම මේකේ මගේ NIC numbers එහෙම මකලා තියෙන්නේ. ඔයාට මේ වගේම එකක් තමයි ලැබෙන්නේ. හැබැයි ඔයා මතක තියාගන්න ඔයාට මේ හම්බෙන මේ M ticket එකෙන් ඔයාට කිසි දෙයක් කරන්න බෑ. මොකද ඔයා යන දවසට අනිවාර්යෙන්ම ඔයා ෆිසිකල් ටිකට් එකක් අරගෙන තියෙන්න ඕනේ. ෆිසිකල් ටිකට් එක ගන්නෙ කොහොමද? ඒ දේවල් ගැන මේ වීඩියෝ එකේම අපි කතා කරනවා. දැනට මතක තියාගන්න මේ වගේ රිසර්වේෂන් සමරි එකක් ඔයාට එන්නේ කියලා. මේ තියෙන්නේ noreply.seatreservation@railway.government.lk. මෙන්න මේකෙන් තමයි ඔයාට මේල් එක එන්නේ.
හොඳට මතක තියාගන්න. ඊළඟ කන්ෆර්මේෂන් එක ඔයාට ලැබෙන්නේ ඔයාගේ ෆෝන් එකට. ඒ කියන්නේ ඔයාට මතක ඇති අපි ඩීටේල්ස් දෙනකොට අපේ ෆෝන් නම්බර් එකක් ඇතුළත් කරා. එතකොට ඒ ෆෝන් නම්බර් එකට තමයි, ඒ කියන්නේ ප්‍රයිමරි පැසෙන්ජර්ට තමයි කන්ෆර්මේෂන් මැසේජ් එක එන්නේ. එතකොට මේකෙදි ඔයාට ඔයාගේ ජර්නි එකේ ඉන්ෆෝමේෂන් හම්බ වෙනවා. ඒ කියන්නේ ඔයාට රෙෆරන්ස් නම්බර් එකක් තියෙනවා. ඒ රෙෆරන්ස් නම්බර් එකේ නම්බර් එකත් එක්ක ඔයාගේ ඩෙස්ටිනේෂන් එක, ඒ කියන්නේ ඔයා කොළඹ ෆෝර්ට් ටු අනුරාධපුර යනවා නම් ඔයාගේ ඒ ඩීටේල්ස් උත් එතන අනිවාර්යයෙන්ම නම් කෙරෙනවා. ඒ වගේම තමයි ඔයා රිසර්වේෂන් එක දාපු ඩේට් එක, ඊට පස්සේ ඔයාට හම්බෙච්ච සීට්ස් මොනවාද, ඒ වගේ නම්බර්ස් ඔක්කොම ඔයාට මේ ඔයාගේ ෆෝන් එකට එන මැසේජ් එකේදී ඔයාට බලා ගන්න පුළුවන්. අපි කලිනුත් දැක්කා මේ මේල් එකට එන එකෙත් ඩීටේල්ස් තියෙනවා මේ විදිහටම. ඉතින් ෆෝන් එකට එන ඩීටේල්ස් වල ඔයාට හරිම ලේසි ඔයාගේ ටිකට්ස් ටික, ෆිසිකල් ටිකට්ස් එක ඔයා ගන්න යනකොට ඔයාට මාරම ලේසි. මොකද ඔයාට රෙෆරන්ස් නම්බර් එක කිව්වහම ඔයාගේ ටිකට් එක ගන්න පුළුවන්. ওই විදිහට ඔයාට කන්ෆර්මේෂන් එතකොට දෙකක් හම්බ වෙනවා. හරියටම ඔයා ට්‍රේන් රිසර්වේෂන් එක කළා නම් එකක් ඔයාගේ ෆෝන් එකට මේ වගේ මැසේජ් එකක් එනවා. අනිත් එක ඔයාගේ මේල් එකට අර මං කලින් පෙන්නුවා වගේ මේල් එකක් එනවා. හරි, යම් කිසි කෙනෙක් ඉන්නවා නම් ට්‍රේන් රිසර්වේෂන් එකක් ඔන්ලයින් කරගන්න බැරි, එයාට පුළුවන් මොබිටෙල් M ටිකටින් කියන සර්විස් එක හරහා මේ ට්‍රේන් රිසර්වේෂන් එකක් කරගන්න. එතකොට ඔයාට Google සර්ච් කරාම මොබිටෙල් M ටිකටින් කියන එක ගහලා මේ විදිහට අදාළ වෙබ්සයිට් එකට යන්න පුළුවන්. දැන් ඔයාට පේනවා M ටිකටින් ඩීටේල්ස්, ඒ කියන්නේ ඉන්ෆෝමේෂන් ඔයාට ප්‍රොවයිඩ් කරලා තියෙනවා. මේකෙදි තියෙනවා මුළු ප්‍රොසෙස් එක කොහොමද යන්නේ කියලා. ඉතින් කිසිම කරදරයක් නැතුව මේ කියලා තියෙන නම්බර් එකට 365 කියලා මේ දීලා තියෙන නම්බර් එකට ඔයාට කෝල් එකක් දෙන්න පුළුවන්. ඊට පස්සේ සර්විස් එක ගන්න පුළුවන්. 24 hours access තියෙනවා. කෝල් charges මිනිත්තුවකට රුපියල් 8ක් සහ ටැක්සස් අදාළ වෙනවා කියලා තමයි ඒගොල්ලන්ගේ සයිට් එකේ තියෙන්නේ. ඉතින් මේකෙදි වෙන්නේ ඔයා කස්ටමර් කෙයා එකට කතා කරනවා 365 කියන එක ඩයල් කරලා. එතකොට එයා අදාළ ඩීටේල්ස් ඔයාගෙන් ගන්නවා. ඒ ඩීටේල්ස් ගත්තට පස්සේ ඔයාට තියෙන්නේ රෙෆරන්ස් නම්බර් එක එනකම් පොඩ්ඩක් බලන්න. අනිවාර්යයෙන්ම තප්පර කීපයක් ඇතුළතදී ඔයාගේ ෆෝන් එකට SMS එකක් එනවා ඔක්කොම රිසර්වේෂන් ඩීටේල්ස් එක්ක. අර මම කලින් පෙන්නුවා වගේම ඔන්ලයින් එකේදී ඔයාට SMS එකක් ආවා වගේ ඒ හා සමානම SMS එකක් ඔයාට ලැබෙනවා. එතකොට ඔයාට කරන්න තියෙන්නේ මේ ඔක්කොම දේවල් ලැබුණාට පස්සේ ඔයාගේ රෙෆරන්ස් නම්බර් එක තියෙනවා. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මේ ටිකට් එක කලෙක්ට් කරගන්න එක. ওই ටික තමයි මේකෙදි ප්‍රධාන වශයෙන්ම. හරි, දැන් අපි බලමු ටිකට් එක ගන්නෙ කොහෙන්ද කියලා. ටිකට් එක ගන්න අපිට තැන් කීපයක් තියෙනවා. ඔයා කොළඹ කොටුවේ ඉඳලා, ඔයාගේ කොළඹ කොටුව දුම්රිය ස්ථානයේ ඉඳලා නම් ඔයාගේ ගමන ආරම්භ කරන්නේ, ඔයාට පුළුවන් කොළඹ ෆෝර්ට් රේල්වේ ස්ටේෂන් එකට ගිහිල්ලා ඔයා ඔන්ලයින් රිසර්වේෂන් එකක් කරලා තියෙනවා නම් එතන තියෙනවා මොබිටෙල් අවුට්ලට් එකක්. එතකොට ඒ අවුට්ලට් එකට ගිහිල්ලා ඔයාගේ රෙෆරන්ස් නම්බර් එකයි ඔයාගේ NIC එකයි දීලා ඔයාට පුළුවන් ඔයාට අදාළ ටිකට් එක ලබා ගන්න. එතකොට මේක තියෙන ස්ථානය තමයි කොටුව දුම්රිය ස්ථානයේ. ඔයාට දැක ගන්න හම්බ වෙනවා ඔයාගේ වම් අත පැත්තට වෙන්න. අන්තිම කියන්නේ කොටුව දුම්රිය ස්ථානය අපි දන්නවා සාමාන්‍යයෙන් ලොකු දුම්රිය ස්ථානයක්. ඒතරවා මේක ඇතුළට යන්න අවශ්‍යතාවයක් නැහැ. පිටදීම්ම මේ අවුට්ලට් එක පිහිටලා තියෙනවා. අපි හරි කෙලින් හිටගත්තොත් එහෙම කොටුව දුම්රිය ස්ථානේ ඔයාගේ වම් අත පැත්තට වෙන්න 17 කියලා කවුලුවක් ඔයාට පේනවා ටිකක් එහාට යන්න. එතකොට ඔයාට දැක ගන්න පුළුවන් ඔයාගේ වම් අත පැත්තට වෙන්න තමයි පිහිටලා තියෙන්නේ. මේ 17 කියන කවුලුවටත් එහා පැත්තේ මොබිටෙල් එකේ අවුට්ලට් එක තියෙනවා. ඔයාට එතනට ගිහිල්ලා එතන ඉන්න කාගෙන් හරි ඇහුවත් දැනගන්න පුළුවන්.
මං හිතනවා ගොඩක් කට්ටිය මේක ගැන දන්නවා කියලා. නමුත් සමහරු ඉන්නවා ඔන්ලයින් රිසර්වේෂන් එකක් කරන්න ටිකක් බය. සහ මොකක්ද මේකේ ප්‍රොසෙස් එක කියලා නොදන්න. ඉතින් ඒ අය වෙනුවෙන් තමයි මේ වීඩියෝව මෙච්චර විස්තරාත්මකව සිද්ධ කරන්නේ. හරි. ඊළඟට එන ප්‍රශ්නේ තමයි අනිත් ස්ටේෂන් වලින් යද්දි කොහෙන්ද ටිකට් ගන්න කියලා. අපි දැන් බලමු කොහොමද ටිකට්ස් ගන්න කියලා. හරි. දැන් ඔය අනිත් වෙනත් ස්ටේෂන් එක, ඒ කියන්නේ කොළඹ ෆෝර්ට් නැතුව වෙනත් ස්ටේෂන් එකකින් ඔයා යනවා කියලා හිතන්න ඔයාගේ ගමන. එතකොට ඔයා දැනට තාම අරගෙන නැහැ ඔයාගේ ටිකට් එක. එහෙනම් ඔයාගේ ෆිසිකල් ටිකට් එක ඔයා ගන්නෙ කොහෙන්ද? පළවෙනි එක මම මෙතන දාලා තියෙනවා ඔයා ගමන පටන් ගන්න ස්ටේෂන් එකෙන් ඔයාට ගන්න හැකියාවක් තියෙනවා කියලා. හැබැයි මේකට බලපාන කන්ඩිෂන්ස් කීපයක් තියෙනවා. කීපයක් නෙමෙයි, ඇත්තටම ප්‍රධානම දෙයක් තියෙනවා. මේක තමයි ඔයාගේ ස්ටේෂන් එක අනිවාර්යයෙන්ම M ටිකටින් එනබල් ස්ටේෂන් එකක් විය යුතුයි. ඔයාගේ ඔන්ලයින් හරි ඔයා මොබිටෙල් එකට කෝල් කරලා හරි ඔයා කරන රිසර්වේෂන් එකට අදාළව ඔයාගේ ටිකට් එක ගන්න. ඉතින් මොනවාද මේ M ටිකටින් එනබල් ස්ටේෂන්? ඒ කියන්නේ ඔයාට ටිකට් එක පර්චේස් කරන්න හරි print කරගන්න හරි එනබල් ස්ටේෂන්ස් මොනවාද කියලා ඔයා දැනගන්න ඕනේ ඔයාගේ ගමන යන්න කලින්. මම මේකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ ඔයාට අදාළ ලින්ක් එක දාලා තියෙනවා. ඒ ලින්ක් එක හරහා ගිහිල්ලා ඔයගොල්ලන්ට බලන්න පුළුවන් ඔයා ගමන පටන් ගන්න යන ඒ ස්ටේෂන් එක මේ ෆැසිලිටීස් අවైలබල්ද කියලා. ඒ කියන්නේ ඔයාගේ ටිකට් එක ඔයාට ගමනට කලින් print කරගන්න ඔයාගේ ස්ටේෂන් එක අවස්ථාවක් ලබා දෙනවද නැද්ද කියන එක ඔයාට බලා ගන්න පුළුවන්. මේක ඇත්තටම මේ රේල්වේ වෙබ්සයිට් එකෙන් තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. මම කෙලින්ම ඔයගොල්ලන්ට ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා කොහොමද ඒක ඒ ලින්ක් එකට යන්නේ කියලා. හැබැයි තව දෙයක් කියන්න ඕනේ මේකෙදි දුරකථන අංකයේ අදාළ ස්ටේෂන්ස් වල මම ඒගොල්ලෝ පෙන්නලා දීලා තියෙනවා. නමුත් ගොඩක් වෙලාවට මේ දුරකථන වලට ප්‍රතිචාර දැක්වීමේ සම්භාවිතාවය හරිම අඩුයි. ලංකාවේ තත්ත්වය දන්නවනේ. ඉතින් ඒ නිසා ඔයගොල්ලන්ට ගොඩක් වෙලාවට මේගොල්ලන්ව කන්ටැක්ට් කරගන්න මේ නම්බර්ස් වලට කතා කරලා හරිම අමාරුයි. ගොඩක් වෙලාවට ලයින් එන්ගේජ් වෙනවා. අනිත් පැත්තට ලයින් බිසි දාලා තියෙනවා. සමහර වෙලාවට රින්ග්ස් ගියත් ඒගොල්ලෝ ආන්සර් කරන්නේ නැහැ. ඉතින් ඒ නිසා ඔයගොල්ලෝ හොඳටම කල්පනාකාරී වෙන්න ඕනේ මේ දේවල් ගැන. කොහොම වුණත් මගේ ඇඩ්වයිස් එක තමයි ඔයාගේ ගමන යන්න දවස් 2-3කට කලින් හරි ගිහිල්ලා මේ ටිකට් එක print කරගෙන ගෙදර අරන් එන්න. මොකද යන දවසේ ඔයා ගන්න ගියොත් අනිවාර්යයෙන්ම ඔයා අමාරුවේ වැටෙනවා. ඒක අනිවාර්යයෙන්ම සිද්ධ වෙන්න පුළුවන් දෙයක්. මේකත් ඔළුවේ තියාගෙන අපි බලමු අනිත් විදිය මොකක්ද ටිකට් එකක් ඔන්න ටිකට් එක print කරගන්න නැත්නම් ඔයාට ටිකට් එක ඔයාගේ අතට ලබා ගන්න ඊළඟට තියෙන විදිය තමයි ඔයාගේ ළඟම තියෙන මොබිටෙල් අවුට්ලට් එකෙන් අහන්න ඔයාට මෙහිම ඔන්ලයින් හරි නැත්නම් ෆෝන් එකෙන් හරි ඔයා රිසර්ව් කරගත්ත ඔයාගේ ට්‍රේන් ටිකට් මෙතනින් print කරගන්න පුළුවන්ද කියන එක. ගොඩාක් මොබිටෙල් අවුට්ලට් මේ සර්විස් එක ප්‍රොවයිඩ් කරනවා. නමුත් සමහර අවුට්ලට් වල ඒ කියන්නේ පොඩි වගේ ඒවායේ මේ සර්විස් එක දෙන්නේ නැහැ. ඒ නිසා ඔයාට අනිවාර්යයෙන්ම ඒ අදාළ අවුට්ලට් එකෙන් අහන්න වෙනවා මේ සර්විස් එක තියනවද කියලා. ඔන්න ඉතින් ওই විදිහට ඔයාට ටිකට් එක ලබා ගන්න පුළුවන්. අපි බලමු ටිකට් එක කොයි වගේ වෙනවද කියලා. හරි, මේක සාමාන්‍ය ට්‍රේන් ටිකට් එකක් වගේ නෙමෙයි. ඒ කියන්නේ ඔයා එවෙලෙදී යනකොට එවෙලෙ ගන්න අර චූටි ටිකට් එක ඒක නෙමෙයි. මේක හම්බෙන්නේ ටිකක් ලොකු ටිකට් එකක්. මේ තියෙන්නේ ඒ ටිකට් එක. ඔයාට බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ ටිකට් එකක් තමයි ඔයාට ලැබෙන්නේ ඔන්ලයින් රිසර්වේෂන් එකක් කළාට පස්සේ. ඒ කියන්නේ ප්‍රී රිසර්වේෂන් එකක් කළාට පස්සේ ඔයාට ලැබෙන ටිකට් එක තමයි මේක. හායි. ඉතින් අද දවසේදී මේ කරපු වීඩියෝ එක බැලුවොත් ඔයගොල්ලෝ දැක්කා අපි ට්‍රේන් රිසර්වේෂන් එකක් කරන්නේ කොහොමද කියන එක ගැන තමයි මම කතා කළේ. ඉතින් මං හිතනවා ඔයගොල්ලන්ට අයිඩියා එකක් ගන්න පුළුවන් වෙන්න ඇති. මොකද
ට්‍රේන් රිසර්වේෂන් එකක් කරන්න ගියාම ගොඩක් වෙලාවට ටෙක්නිකල් තමයි අපිට ප්‍රශ්න එන්නේ. ඒ කියන්නේ අපි රිසර්වේෂන් එක කරාට අපි ගොඩක් වෙලාවට දැන් අපේ ගවර්න්මන්ට් එක ගත්තාම අපි ඔන්ලයින් කරන දේවල් ගොඩක් අඩුයි. ඉතින් ගවර්න්මන්ට් එකේ ඔන්ලයින් සර්විස් එකක් දුන්නාම ගොඩක් අය කන්ෆියුස් වෙනවා. කොහොමද මේක කරන්නේ? ඇත්තටම මේක රිසර්ව් වෙනවද අපි මේක කරාට පස්සේ? පේමන්ට් එකක් කරන්න තියෙනවා. මේ පේමන්ට් එක ඇත්තටම වෙයිද? ඒ වගේ ප්‍රශ්න තියෙනවා. ඉතින් ඇත්තටම බය වෙන්න අවශ්‍යතාවයක් නැහැ. මොකද ඔන්ලයින් රිසර්වේෂන් එක ඔයගලන්ට බය නැතුව කරන්න පුළුවන්. රිසර්වේෂන් එක කරලා ඔයාට අදාළ දවසේදී ට්‍රේන් එකේ ඔයාට වෙනම ආසනයක් තියෙනවා. දැන් මේ ඔන්ලයින් රිසර්වේෂන් එකේ තවත් අය අහන ප්‍රශ්න තමයි මේ ඔයාට අනිවාර්යයෙන්ම සීට් එකක් හම්බ වෙනවද කියලා අහන. ඔව් අනිවාර්යයෙන්ම සීට් එකක් හම්බ වෙනවා. මොකද ඔයා ඔන්ලයින් රිසර්ව් කරපු ගමන් ඔයාට ඔයාගේ සීට් නම්බර් එක හම්බ වෙනවා. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම ඔයාට සීට් එකක් හම්බ වෙනවා. දෙවෙනි ප්‍රශ්නේ තමයි ඕගොල්ලෝ අහන මේ රිසර්වේෂන් එකේදී අපි රිසර්ව් කරන්නේ මේ සාමාන්‍ය කියන්නේ තුන්වෙනි පන්තිය, දෙවෙනි පන්තිය, පළවෙනි පන්තිය කියන සාමාන්‍ය කෝච්චි පෙට්ටිවල ආසනද කියන එක. ඇත්තම කතාව මේක වෙනම එකක්. ඒ කියන්නේ වෙනම කැටගරි එකක්. ඔයගොල්ලෝ කෝච්චිය දැකලා ඇති රිසර්ව්ඩ් කියලා ඒරියා එකක් තියෙනවා. අන්න ඒ ඒරියා එකේ අදාළ පන්තියේ සීට් එකක් තමයි ඔයා මේ ඔන්ලයින් රිසර්ව් කරද්දි කරන්නේ. ඒ නිසා ඔයාට බය වෙන්න දෙයක් නැහැ. හරියට කෝච්චියට නගිද්දි ඔයා රිසර්වේෂන් එකක් ඔන්ලයින් කරා නම් ඔයා රිසර්ව්ඩ් කරලා තියෙන්නේ 3rd class නම් 3rd class reserved කියන පෙට්ටියට ගිහිල්ලා නැගලා ඔයාගේ අදාළ සීට් එක තෝරගන්න. ඒක ඇත්තටම බය වෙන්න දෙයක් නැහැ. ගොඩක් අයට මිස් වෙලා නිකන් සාමාන්‍ය පෙට්ටිවල ඉන්න කට්ටිය රිසර්ව් පෙට්ටිවලට ඇවිල්ලා සමහරලාට ඉඳගෙන ඉන්නවා. ඒ වගේ අවස්ථාවකදී එතනදී ඔයාට එයාත් එක්ක කතා කරලා ඒක මේ ප්‍රශ්නේ විසඳ ගන්න පුළුවන්. ගොඩක් වෙලාවට දැන් හිතනවා රිසර්ව් කරගත්තේ ෆස්ට් ක්ලාස් කියලා. ගොඩක් වෙලාවට ෆස්ට් ක්ලාස් එකේ නම් වරදින්නේ නැහැ. මොකද ඇතුල් වෙද්දි පවා ඔයා අර මේ බටන් එකක් තියෙන එක ක්ලික් කරලා තමයි ඇතුල් වෙන්න ඕනේ. ඉතින් ඒ නිසා ගොඩක් වෙලාවට සාමාන්‍ය පන්තිවල මිනිස්සු ඒකට එන්නේ නැහැ. ඉතින් ගොඩක් වෙලාවට ඔයාට මොකක් හරි චේන්ජ් එකක් වෙනවා නම් නැත්තම් මාරු වීමක් සිද්ධ වෙනවා නම් වෙන්නේ ගොඩක් වෙලාවට normal 3rd class එකේ කට්ටිය reserve 3rd class එකට එන වෙලාවල් වලදී. ඒකත් ලොකුවට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද අදාළ ඔෆිසර්ස්ලා ගමන අතරතුරේදී ඔයගොල්ලොන් ඇවිල්ලා ඔයගොල්ලන්ගේ ටිකට් එක චෙක් කිරීමක් කරනවා අනිවාර්යයෙන්ම. ඒතකොට ඔන්ලයින් රිසර්වේෂන් එකදී අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඔයාගේ ටිකට් එක අනිවාර්යයෙන්ම ෆිසිකල් ටිකට් එක ඔයාගේ අතේ තියාගන්න මතක තියාගන්න. එහෙම තියාගෙන යන්න යෑම අනිවාර්යයෙන්ම අවශ්‍යයි. තව ප්‍රශ්නයක් ආවා මේ රිසර්වේෂන් සම්බන්ධයෙන්. ඒකෙදී අහලා තිබ්බා තව කෙනෙක් ඔයාට ඔන්ලයින් මේ ටිකට් එක දැන් ඔයාගේ 5 දෙනෙක් යනවා කියලා හිතන්නකෝ. එතකොට මේ ඔන්ලයින් ටිකට් එක එක මිනිස්සෙක්ටද එක ටිකට් එකද හම්බෙන්නේ නැත්නම් ටිකට් 5ක් හම්බ වෙනවද කියලා. 5 දෙනෙක් යනවා. ඇත්තම කතාව ඔන්ලයින් රිසර්වේෂන් එකේදී ඔයාට මේ ඔයා දකින්න ඇති වීඩියෝ එකේ අර ටිකට් එක ඒකෙදී ඔයා පළවෙනි පාර්ට් යන කෙනෙක් නම් ඔයා කලින් ගිහිල්ලා තියෙනවා නම් මේක දැන්මම දන්නවා ඇති. නමුත් ඔයා පළවෙනි පාර්ට් යන කෙනෙක් නම් ඔයාට මේක දැනගන්න මං කියන්නේ ඔයා අනිවාර්යයෙන්ම ඔයාට එක ටිකට් එකක් තමයි ඔයාට ලැබෙන්නේ. එතකොට ඒ ටිකට් එකේ ඔයාට පේන්න තියෙනවා ඔයත් එක්ක යන අනිත් කට්ටියගේ සීට් නම්බර්ස් පවා. ඒ කියන්නේ ඕගොල්ලෝ 5 දෙනෙක් යනවා නම් 5 දෙනාගේම NIC නම්බර්ස් ඒ අදාළ ටිකට් එකේ print වෙනවා. එතකොට ඉන්න කට්ටිය කවුද? ඒගොල්ලන් ඔක්කොටම අදාළ සීට්ස් නම්බර්ස් ටික සේරම එකම ටිකට් එකේ print වෙනවා. එතකොට මේ ටිකට් 10ක් තියෙන්න ඕනේ නැහැ 10 දෙනෙක් යනවා නම්. එක ටිකට් එකක් හොඳටම ඇති. ওই ටික තමයි ගොඩක් කට්ටියකින් ආපු ප්‍රශ්න. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක ඇත්තටම ඔයගලන්ට වැදගත් වෙයි කියලා. මොකද ඔයගලන්ට ඉදිරියට ඔයා පළවෙනි පාර්ට් ට්‍රැවල් කරන කෙනෙක් නම් මේ විදිහට ඔන්ලයින් රිසර්වේෂන් එකක් කරලා ඔයාට එන්න පුළුවන් ප්‍රශ්න ගැන තමයි මම කතා කළේ. වීඩියෝ එක ටිකක් දිග වෙයි. මොකද ෆුල් ගයිඩ් එකක් දෙන නිසා. තව ලස්සන වීඩියෝ එකක් කරන්න තියෙනවා. ට්‍රිප් එකක් කොහොමද ඔයා ප්ලෑන් කරගන්නේ ඔයා ඩෙස්ටිනේෂන් කීපයකට යනවා නම්.
කියන එක. ඒකට ඒක කොහොමද කරන්නේ කියන එක ගැන මම කතා කරන්නම් ඊළඟ වීඩියෝ එකකින්. මේ වීඩියෝ එකට මම මේක දාන්නේ නැහැ. මොකද මේ වීඩියෝ එක දැනටමත් ටිකක් දිග වෙලා තියෙන නිසා. හරි. තව මොනා හරි මීට අමතරව ඔයාට රිසර්වේෂන් කරද්දී ඔයාට එන්න පුළුවන් තව මොනා හරි ප්‍රශ්න තියෙනවා නම් අට කමෙන්ට් එකක් දාලා මගෙන් අහන්න පුළුවන්. මම ඕනම වෙලාවක රිප්ලයි කරනවා. හරි. එහෙනම් හැමෝටම සුබ දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. කරන කියන හැම දෙයක්ම සාර්ථකත්වයට පත් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. මේ දේවල් එක්ක මාත් එක්කම සම්බන්ධ වෙලා ඉන්න ඔයගලන්ට වැදගත් ගොඩක් වීඩියෝස් මං අරගෙන එනවා. ඒ දේවල් travel සම්බන්ධයෙන් වෙන්න පුළුවන්, life lessons වෙන්න පුළුවන්. ඒ වගේම මගේ experience share කරන්නත් මම බලාපොරොත්තු වෙනවා. ගොඩක් දේවල් තියෙනවා මේ channel එකේ. එක දෙයකට සීමා වෙච්ච channel එකක් නෙමෙයි. ඉතින් අපිත් එක්කම එකතු වෙලා ඉන්න. Thank you.